ශ්‍රී ලංකාව වෙනුවෙන් පිතිකරුවෙකු එක් දින ජාත්‍යන්තර තරගයකදී වාර්තා කළ තෙවන වේගවත් මාර්ධ ශතකයේ වාර්තා කිරීමට මුල්පෙළ පිතිකරු කුසල් මෙන්ඩිස් ඊයේ රාත්‍රියේදී සමත් වුණා. ඒ බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම සමගින් මහනුවර පල්ලෙකලේ ක්‍රීඩාංගණයේදී පැවති තෙවන එක් දින තරගයේදී මෙම තරගයේ පළමුව පන්දුවට පහර දෙමින් සිටි ශ්‍රී ලංකා ඉනිමට වරසවෙන් බාධා එල්ලවීම හේතුවෙන් තරගයේ කිරිමක් පන්දු අර 23කට සීමා කිරීමට සිදු වූ අතර එහෙදි ශ්‍රී ලංකා කණ්ඩායම නියමිත පන්දු අර 23 අවසන් කළේ කඩුලු 3ක් දැවී ලකුණු 156ක් ලබා ගනිමින් වේගවත් ඉනිම අධ්‍යයත් කළ කුසල් මෙන්ඩිස් පන්දු 22ක් තුලදී ලකුණු 56ක් නොදැවී රැස් කළා. ඔහුගේ ඉනිමට 6 පාරක් සහ 4 පාර 9ක් ඇතුළත් වුණා. කුසල් සිය අර්ධ ශතකයේ වාර්තා කළේ පන්දු 19කින් ශ්‍රී ලංකාව වෙනුවෙන් වේගවත් මාර්ධ ශතකයේ වාර්තා කර ඇත්තේ ශ්‍රී ලංකා හිටපු සුපරිපිතිකරු වත්මන් ශ්‍රී ලංකා ප්‍රධාන පුහුණුකරු සරත් ජයසූරිය සහ කුසල් පෙරේරා විසින්. ජයසූරිය 1996 වසරේදී පන්දු 17කින් පාකිස්තානයට එරෙහි සිය අර්ධ ශතකය සම්පූර්ණ කර ගනිමින් අදාළ වාර්තාවට හිමිකම් කියන අතර කුසල් පෙරේරා 2015 වසරේදී පාකිස්තානයට එරෙහි පන්දු 17කින් සිය අර්ධ ශතකය සම්පූර්ණ කරමින් මෙම වාර්තාව තබා තිබෙනවා. 2015 වසරේදී ABD විලියම්ස් විසින් කොදෙව්වට එරෙහි පන්දු 16කින් අර්ධ ශතකයක් වාර්තා කරන තුරුම ලෝ වේගවත්ම එක් දින අර්ධ ශතකයේ ලෙසින් වාර්තා අතරට එක්ව තිබුණේද සරත් ජයසූරිය පන්දු 17කින් ලබාගත් අර්ධ ශතකයයි. මේ අතර ඊයේ තරගයේ නනතුරු පැති මාධ්‍ය හමුවේදී ශ්‍රී ලංකා නායක චරිත් තසලංක මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. කණ්ඩායමක් විදිහට ගොඩක් සතුරුයි තරගාවලි දෙකම ජයග්‍රහණය කිරීම ගැන. නමුත් බලාපොරොත්තු වෙනවා අපට තව තියෙන අඩුපාඩු මොනවාද ඒවා දිනු කරගන්න. ඒ වගේම අපි ලංකාවේ ක්‍රීඩා කරනවා වගේම විදේශ රටවල් වලත් ක්‍රීඩා කරන්නේ කොහොමද කියලා දිනු කරගන්න ඕන. ක්‍රීඩකයන් විදිහට මම පිතිකරණයට ගොඩක් පුහුණු වීම් වෙනවා. ගොඩක් මහන්සි වෙලා පිතිකරණයේ දිනු කරගන්නවා. ඒ වගේම ග්‍රවුන්ඩ් ස්ටාෆ් එකත් ගොඩක් මහන්සි වුණා. ලෝකේ තියෙන හොඳම ග්‍රවුන්ඩ් ස්ටාෆ් එක තමයි ශ්‍රී ලංකාවේ ග්‍රවුන්ඩ් ස්ටාෆ් එක. නිසන් මදුස්ක පිළිබඳ අසලංක මෙවන් අදහසක් පළ කළා. ඒක ගොඩක් සතුටු කාරණයක්. කණ්ඩායමක් විදිහට එම ක්‍රීඩකයෙක් බෙන්ච් එකේ ඉන්නවා කියන්නේ අපි ලබන ලොකුම ජයග්‍රහණයක්. ඊට අමතරව මං හිතන්නේ වැන්ඩසේ විල්ලාලගේ දෙන්නත් බෙන්ච් එකේ හිටියේ. ඉතින් ඒවා තමයි කණ්ඩායමක් විදිහට මමයි කෝච් බලාපොරොත්තු වෙන්නේ. අපට සිලෙක්ෂන් වලට කැමති ලොකු තරගයක් තියෙනවා දකින්නයි. මොකද සිලෙක්ෂන් වලට ගියාම මට පුහුණු කරුවන්ට හරි අමාරු කණ්ඩායමක් තෝරන්න. අපි ඔක්කොම එකතු වෙලා කතා කරන ගමන් සිස්ටම් එකක් හදන ගමන් ඉන්නේ ක්‍රීඩකයන්ට අවශ්‍ය රන් එක දීලා ඊට පස්සේ අනෙක් ක්‍රීඩකයාට රන් එක දෙන විදිහට. ඒක තමයි අද නිසාන් මදුස්කව ඩ්‍රොප් වෙලා පැතුන් නිසංක ආවේ. පැතුන් අපේ දැන් අවුරුදු 3ක් විතර ආරම්භක පිතිකරු. එයා ගැන කියන්න දෙයක් නැහැ. එයා විශිෂ්ට පිතිකරුවෙක්. අවිස්ක පහුගිය තරගාවලිය හොඳින්ම ක්‍රීඩා කළා. ඉතින් අවිස්කට තැන දෙන්න ඕන හින්දා අපි එහෙම කරා. නිසන් යාගේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගත්තා. ඉදිරියට නිසන් ගැන කලින් තිබ්බට වඩා ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. කාසිය වාසිය බලපෑමක් වෙන්නේ නැහැ. වර්ෂා පතනය වැටුනේ නැත්තම් මේ තනතිල්ලෙත් මුලින්ම පන්දු අර 50 ක්‍රීඩා කළා නම් මං හිතනවා රැයට තව තනතිල්ලේ ස්පින් වෙන්න තිබ්බා කියලා. කාලගුණේ අපට පාලනය කරන්න බැරි දෙයක්. ක්‍රීඩකයන් විදිහට අපි දැනගන්න ඕන අවස්ථාවක ඕන සිටුේෂන් එකක තරගයේ ජයග්‍රහණය කරන්න කොහොමද කියන එක. ඒකයි මං කලිනුත් කීවේ මේක මස්ටින් ගේම් එකක් වුණා නම් අපි දැනගන්න ඕන කොහොමද මේක ජයග්‍රහණය කරන්න කියලා. ඇත්තෙම හොඳ කණ්ඩායමක් කවදාවත් හේතු කියන්නේ නැහැ. වර්ෂා පතනය යරකයි මේකයි කියලා. යනුවෙන් චරිත් අසලංක සිය අදහස් පළ කළා. පෑම්පේ අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම නිවැරදි ක්‍රිකට් තොරතුරු ඉක්මනින් දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ click කරන්න.